ඊළඟට කොටබර පිරිමි අංශයේ ප්‍රථම ස්ථානය ත්‍යාග ලබා දීම සඳහා මම ආරාධනා කරනවා. අවසාන අවස්ථාව. ඒ නිසා දැන් සහභාගී වෙලා දැන් පටන් ගන්න පුළුවන්. මේ අතර තමයි කැරකෙන්න ඕනේ. ඩාන්ස් කර කර කැරකෙන්න ඕනේ. අංජන මහතා සහ තව තව කවුද ඉන්නේ මේක විනිශ්චයට? අපේ නිලක්ෂ මහත්මිය, ජනක මහතා අපිට මේ සඳහා සහයෝගය ලබා දෙන්න. රයිට්. ඒ සියලු දෙනා මේක හරියට බලන් ඉන්න, ඩාන්ස් කරනවද කියලා බලන්න ඕනේ. මේකේ කවුරු හරි මේ පුටුවකට පොර කාලා ඉඳගත්තොත් ඒ දෙන්නගෙන් දෙන්නෙක් පොර කෑවොත් ඒ දෙන්නගෙන් කවුද ඉස්සෙල්ලාම ඉඳගත්තේ කියලා බලන්න ඕනේ. ඒ ටික පොඩ්ඩක් හරියටම බලන්න. මේ මෙතන මැද ඉන්න ඔබතුමීලා දෙන්න හරියට බලන්න මේක. එතකොට ඉවත් වෙන කට්ටිය පළවෙනි වතාවෙම ඉවත් වෙනවා. මේ පුටු 24ට 24 දෙනෙක් විතරයි ඉතුරු වෙන්නේ. රයිට්. වැඩේ පටන් ගන්න පුළුවන් ද කට්ටියටම? හොඳට නටන්න ඕනේ නේද ඔබතුමාලා? අනිවාර්යෙන් ඩාන්ස් කරනවද කියලා බලනවා. ඩාන්ස් වෙන්නේ නැත්නම් මේ විනිශ්චය මණ්ඩලය තීරණය කරනවා නම් නටන්නේ නෑ කියලා අපි තරගෙන් ඉවත් කරනවා. අන්තිමට කියන්න. රයිට්. අපි පටන් ගමු තරගය. මෙන්න ඩීජේ. පේන්නේ. රයිට්. ඔය ඩාන්ස් එක බලන්න. මාදි මාදි තව හොල්ලන්න ඕන, හොල් හොල් කියන්නේ. රයිට්. සද්දේ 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 ඕන. අපිට හොඳම ඩාන්ස් එකක් දෝවන්න පුළුවන්. කැරකෙන්න ඕනේ, කැරකෙන්න ඕනේ, කෝ මදි වේගෙන් ඇවිදින්න ඕනේ. රවුම ඈත් වෙන්න පුටු ගාව ඉන්න බෑ. පුටු වලින් අයින් වෙන්න. කරුණාකරලා පුටුවෙන් ඈත් වෙන්න. ඈත් වෙලා, ඈත් වෙලා, ඈත් වෙලා පුටුවෙන් ඈත් වෙන්න. රයිට්, ඩාන්ස් කරන්න ඕනේ, ඩාන්ස් කරන්න ඕනේ. ඔය මේ දැම්ම ඔබ නවත්තන්නේ නෑ. මේ ඩාන්ස් කරන්න තියෙන්නේ. වෙලාවට කරන්න ඕන. මේ කැරකෙන්න ඕනේ. කැරකෙන්න නැත්නම් මේක මේ මොකද? ඔයාලා නට නට ඉන්න වෙයි. ඔව් හරියට නටන්න ඕන. කැරකෙන්න ඕන යන්න යන්න. ඇයි කැරකෙන්නේ නැත්තේ? බෑ. දැන් කවුද ටික අපි ළඟට කවුද? ටික තමයි මේ ළඟට කවුද? නැත්නම් මේක වැඩ කැරකෙන්නේ නෑ.